අයිබෝවන් මගේ අතේ තියෙන්නේ POCO M3 device එක. ඉතින් ඔයා ශ්‍රී ලංකා මාකට් එකේ රුපියල් 30000කට රුපියල් 31000කට වගේ ඒ වගේ ගානකට ඊටත් වඩා ලොකු performance තියෙන device එකක් හොයනවා නම් ඉතින් ගොඩක් අය recommend කරන phone එකක් තමයි මෙන්න මේ POCO M3 කියලා කියන්නේ. ඉතින් අපිට මේක ගැන සරලව ඔයා වීඩියෝ එකට යන්නම කලින් ඔයාලට මේ phone එක ගැන මම පොඩි විස්තරයක් කරොත් එහෙම ඔයාට වෙළඳ පොලේ රුපියල් 30000කට ආසන්න මුදලකට තමයි මෙන්න මේ phone එක මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙගාපික්සල් 48ක මේන් කැමරාවක් එක්ක ට්‍රිපල් කැමරාවක් ඔයාට මේ M3 device එක ඇතුළේදී බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයා මේ ෆෝන් එක ගත්තොත් ඔයාට 6000 mAh හොඳ බැටරි එකක් ඔයාට මේ ෆෝන් එකත් එක්කම අරගන්න පුළුවන්. ඒ වගේම 1080 full HD display එකක් එක්ක Snapdragon 662 වර්ගයේ chipset එකකුත් මෙන්න මේ POCO M3 device එකට කම්පැනි එකෙන් එන්ටර් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම සරලව මේකේ 4GB RAM එකක් එක්ක 64GB storage එකක් internal storage එකකුත් මේ device එක ඇතුළේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට රුපියල් 30000කට 31000කට වගේ සරලව කිව්වොත් මේ ෆෝන් එක මාර විදිහට වටිනවා. ඉතින් මේ ෆෝන් එක දැන් අපි කියලා අන්බොක්ස් කරලා බලමු ෆෝන් එක ඇතුලේ තියෙන මොනවද කියලා. ඉතින් එහෙම අන්බොක්ස් කරලා අපි මේක ගැන රිවිව් එකකුත් කතා කරමු. අපි යමු අන්බොක්සින් වීඩියෝ එකට. right අපිට බලාගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට POCO M3 කියලා මේකේ box එකේ ගහලා තියෙනවා වගේම යට මිලිඇම්පියර් 6000ක බැටරියක් තියෙනවා කියලා ඒගොල්ලෝ පෙන්වන්නම හදලා තියෙනවා. ඉතින් මම මේ උඩ තියෙන box එක මෙන්න මේ විදිහට මෙතනින් unbox කරගන්නම්. එහෙම unbox කරාම මට බලාගන්න පුළුවන් POCO කියන logo එකත් එක්ක තවත් box එකක් ඇතුලේ තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක ඇතුලේ මොකක් හරි තියෙනවා වගේ. මම මේකත් මේ විදිහට unbox කරගන්නවා. මේක unbox කරගෙන මේක ඇතුලේ මොකක් හරි බරක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට unbox කරන්න. unbox කරාට පස්සේ එකටම බලා ගන්න පුළුවන් sim ejective tool එක තියෙනවා. ඉතින් අර sim එක ගන්න tool එක අපි හැමෝම දන්නවා. ඉතින් මේක ඇතුලේ සහ තව paper works ටික සහ back cover එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් paper work එකත් warranty card එක සහ specification card එක. ඉතින් මම මේක පැත්තකින් තියනවා. දැන් back cover එක තියෙනවා සහ back cover එකත් මම මගේ පහසුවට මේ විදිහට පැත්තකින් තියන්නම්. හරි ඔන්න බලා ගන්න පුළුවන් POCO M3 අපේ ස්මාර්ට්ෆෝන් එක මේ විදිහට මම අන්බොක්ස් කරා. ඉතින් මේක වටේ තියෙන මෙන්න මේ cover එක මම මේ විදිහට මේක අයින් කරගත්තාම ඔයාට ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මං කිව්ව විදිහට 1080p full HD display එකක් එක්ක triple කැමරාවක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. වගේම POCO logo එක පැත්තෙන් තියෙනවා වගේ මේ විදිහට ප්ලාස්ටික් කරි රබර් වගේ බැක් කවර් එකක් අපිට තියෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි කොහොම වුණත් මේ බැක් කවර් එකේ මොකද ෆින්ගර්ප්‍රින්ට් නම් වදින්නේ නැහැ. ඉතින් මම මේ විදිහට ඒක යට තියෙන මේවත් අන්බොක්ස් කරාම බලා ගන්න පුළුවන් charge එක C port එකක් එක තියෙන chargers බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම fast charging support කරනවා. ඒ කියන්නේ මිලිඇම්පියර් 6000ක බැටරි එකට fast charging support කරන තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මම ෆෝන් එක මේ විදිහට restart කරන්නම්. ඉතින් ෆෝන් එකේ back එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි මම ෆෝන් එක රීස්ටාර්ට් කරාම මේ විදිහට POCO logo එකත් එක්ක Android වැටලා තියෙනවා සහ MIUI කීයද මට මතක හිටියේ 12 තමයි තිබ්බේ. ඉතින් අපි ඒක quick review එකකට කතා කරමු. මේ විදිහට තමයි ඔයාට device එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් යන්නේ අපි මේ ගැන quick review එකක් ගැන කතා කරන්න. එකටම අපි කතා කරමු මේ POCO M3 device එකේ back side එක ගැන. හරි back side එක ගැන කතා කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ back එක සම්පූර්ණයෙන්ම plastic වලින් තමයි මට පේන්නේ create කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ frame එක පවා plastic වලින් තමයි හදලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. Y6P device එකේ අපිට මතකයි back එකේ fingerprint වදිනවා. ඉතින් මේ POCO M3 device එකෙන් නම් එහෙම fingerprint වදින්න පුළුවන් කමක් ඇත්තෙම නැහැ. මොකද මේක plastic back එකකින් හැදිලා තියෙන හින්දා. ඒ වගේම මේකේ බර ගැන කතා කරොත් අතට කිසිම අමාරුවක් නැහැ මේක පාවිච්චි කරන්න. අතට ගොඩක් ලේසි. ඒ වගේ මේකේ heavy එකත් ගොඩක් දුරට සාමාන්‍ය මට්ටමක තියෙන හින්දා මේක back look එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේක ඉස්සරහට ගිහලා මේක display එක ගැන කතා කරොත් ඔයාලට මේකේ මේ POCO M3 device එක බලන්න පුළුවන් අඟල් 6.5 inch වර්ගයේ IPS display එකක්. ඒ වගේම මේ අඟල් 6.5 IPS display එක 1080p දක්වා full resolution මට්ටමක් අරගෙන
දෙන්න POCO M3 device එක සමත් වෙලා තියෙනවා. ඉතින් එහෙමම අපි යන් මේකේ ස්පීකර් එක පැත්තට. මේක ස්පීකර් එක පැත්තට ගියාම ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ ස්ටීරියෝ ස්පීකර් එකක්. ඒ කියන්නේ ඔයාලට ගේම්ස් ප්ලේ කරද්දී ෆිල්ම් බලද්දී වගේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් ඔයාලට අවුට්පුට් කරගන්න පුළුවන් හොඳ ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක් මේ POCO M3 device එකේ ගණන් එක්ක බලද්දී ගොඩක් හොඳ ලෙවල් එකක එන්ටර් කරලා තියෙනවා. ඒ වගේම මේකේ ස්පීකර් සයිඩ් එකේ 3.5mm ස්පීකර් පෝට් එකක් අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි මේකේ කැමරා සෙටප් එක කොයි වගේද තින්නේ කියලා බලමු. ඉතින් වීඩියෝ එක පටන් ගද්දී කිව්වා වගේ මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඒ කියන්නේ මෙගාපික්සල් 48ක මේන් කැමරාවක්, ඒ වගේම මෙගාපික්සල් 2ක ඩෙප්ත් කැමරාවක් සහ මෙගාපික්සල් 2ක මයික්‍රෝ කැමරාවක් අපිට මේකේ බැක් සයිඩ් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේකේ කැමරා සෙටප් එක ගැන බැලුවාම මේකේ කැමරා සෙටප් එක ගොඩක් හොඳ ලෙවල් එකක තියෙනවා වගේම AI මෝඩ් එකක් අපිට enable කරගන්න පුළුවන් හින්දා ඔබ්ජෙක්ට් එක සහ සබ්ජෙක්ට් එක හොඳට අඳුරගෙන මේක ගැන හොඳට අවුට්පුට් එකක් කරන් දෙන්න මෙන්න මේ කැමරා සෙටප් එක ගොඩක් දුරට සමත් වෙනවා. ඉතින් සෝෂල් මීඩියා වල වීඩියෝ එකක් අප්ලෝඩ් කරන ෆොටෝ අප්ලෝඩ් කරන්න වගේ මෙන්න මේ කැමරා සෙටප් එක ගොඩක් දුරට හොඳයි. ෆොන්ට් සයිට් එකට ගියොත් ඔයාලට මෙතනදී මෙගාපික්සල් 8ක සෙල්ෆි කැම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම 22.5 වර්ගයේ charge එකක් අපිට මේ ෆෝන් එකත් එක්ක unbox කරද්දී බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේක C port එකක් වගේ මේකේ ගොඩක් දුරට fast charging පහසුකම් තියෙන හින්දා ගොඩක් හොඳ ස්පීඩ් එකක් ඔයාලට මේකදී charge කරන්නදී අරගන්න පුළුවන්. ඉතින් මේකේ බැටරි ගැන කතා කරාම ඔයාලට මේකේ මිලිඇම්පියර් 6000 හින්දා සැලකිය යුතු කාලයක් ඔයාලට මේ ෆෝන් එක ඕන් එකේ තියාගන්න පුළුවන්. වගේම මේක charge ගැන කතා කරාම පැය 3යි කාලක් පැය 3මාරක් වගේ කාලයක් මේක ෆුල් charge වෙන්නවට තියාගන්න පුළුවන්. හරි ඊට පස්සේ මේකේ ඉන්ටර්ෆේස් එක පැත්තට අපි ගියොත් මේකේ ඉන්ටර්ෆේස් එක ගොඩක් දුරට හොඳ ලෙවල් එක තියෙනවා වගේම මේකේ ඉන්ටර්ෆේස් එක ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේම මේ POCO M3 device එකට Android 10 වගේම MIUI 12 user interface එකක් එන්ටර් කරන්න POCO company එකෙන් බලාගෙන තියෙනවා. ඉතින් මේක ඉන්ටර්ෆේස් එක ඒ විදිහට තිබ්බහම මේකේ performance පැත්තට ගියොත් ඔයාට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ Snapdragon 662 වර්ගයේ chipset එකක් වගේම 4GB RAM එකක්. ඉතින් ඒ වගේම ඔයාට මෙතනදී 64GB internal storage එකක් හරි 4GB RAM එකක් එක්ක 128 internal storage එකක් විදිහට ෆෝන් වර්ග දෙකක් ඔයාට මේ මාකට් එකේදී බලා ගන්න පුළුවන්. performance ගැන කතා කරාම මෙතනදී එකටම වැදගත් වෙන්නේ මේකේ games ගැන. ඉතින් මේකේ games ගොඩක් හොඳ level එක ගහන්න පුළුවන් කියලා තමයි කියන්නේ. මොකද game mode එකක් පවා තියෙනවා. ඉතින් සුපුරුදු විදිහට fingerprint සහ face unlock අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. වගේම ශ්‍රී ලංකා price range එක රුපියල් 30000ක් 31000ක් වගේ ගානකට වට මේක මිලදී ගන්නට පුළුවන්. ඉතින් මේක මිලදී ගත්තාම මෙතන කොටස් දෙකක් තියෙනවා. ඒ තමයි 4GB RAM එකක් එක්ක 64GB internal storage එකක් හරි 4GB RAM එකක් එක්ක 128 internal storage එකක් හරි. මෙන්න මේ level දෙකක device වලට වෙනත පොලේදී බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මෙන්න මේ POCO M3 device එකේ review එක මම අරන් ආවේ. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ POCO M3 device එකට වැදගත් වේද? ඉතින් ඔයා ඒ දේවල් ගැන සරලව ඔයා අවබෝධය අරගෙන මේ device එක ගන්න. මේක user experience නෙමෙයි ගෙනාවේ quick review එකක්. ඉතින් මොකද හිතන්නේ? ඔයාගේ මට වටිනා අදහස් මතක ඇතුව කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙනවා. ජය වේවා.